මధుරංග ඔතන හිටිය ඇති සෑහෙන වෙලාවක්. එන්න මේ පැත්තේ. ඉතින් කියන්න මේ බයික් එකේ කොහොමද තත්ත්වය? ඔව් සමීර, අපේ ඔටෝ විෂන් බලන ප්‍රේක්ෂකයන්ට අපි කලින් කිව්වා 300 එකේ සයිස් එකටම ඒගොල්ලන්ට ඇෆෝඩ් කරන්න පුළුවන් මුදලකට බයික් එකක් ගේනවා කියලා. ඉතින් ඔටෝ විෂන් ප්‍රේක්ෂකයන්ට කියන්න සන්තෝෂයි මේ මොහොත වෙනකොට තමයි මේ බයික් කන්ටේනර් එක ලංකාවට ආවේ. මෙතන තියෙන්නේ 300cc එක, KR3 එක. නමුත් මේ අපි ගාව ඉස්සරහා තියෙන්නේ 150cc ලක්ෂ 13කට වසර 4ක වගකීමක්. සමීර පොඩි සෝරි මధుරංග ඇඩ් කරන්න. මේකට හුඟක් ආස වෙලා නමුත් මේක ගන්න බැරි වුණාම ලක්ෂ 23ක් තියලා ඒ බයික් එකම ඒ සයිස් එකට ඒ ලස්සනට හදලා තමයි 13ට දෙන්නේ. එතකොට මේකයි ඒකේ පැදපුවාම වෙනසක් පේන්නේ නෑ. කලර්ස් හතක් තියෙනවා මේ බයික්ස් දෙකයි තාම මෙතෙන්ට ගෙනල්ලා තියෙන්නේ. මේ දෙකම 150, මේකේ 250 එකක් තියෙනවා. සුපර් මෝටෝ ඕන නම් සුපර් මෝටෝ, බිග් වීල්ස් ඕන නම් බිග් වීල්ස්, ඒ අවශ්‍ය ඕන විදිහට ගන්න පුළුවන්. හැම එකක්ම වසර 4ක වගකීමක් එක්ක දෙන්නේ. හතරමාරක්. හතරමාරක්. හේතුව තමයි දැන් මේක මැනුෆැක්චර් කරනවා ලංකාවේ. අනිවාර්යයෙන්. යස්. බයි. යා, මැනුෆැක්චරින් කියනවා. එතකොට ස්පෙයාර් පාර්ට්ස් ගැන හිතන්නවත් කතා කරන්න දෙයක් නෑ. ෆැක්ටරි එක ලංකාවේ. ෆැක්ටරි කම් සීට් ශ්‍රී ලංකා. ඕකේ. එහෙනම් ප්‍රශ්නයක් නෑ. ඔන්න අලුත්ම දෙයක්. නිකොට් කම්පැනි එක, නිකොට් ෆැක්ටරි එක ලංකාවේ තව මාස 6ක් එද්දි තියෙනවා. ස්පෙයාර් පාර්ට්ස් ගැන හිතන කතා කරන එක එක කමෙන්ට්ස් දාන හැමෝටම හොඳම උත්තරේ හම්බ වෙලා තියෙනවා. කම්පැනි චෙයාමන්ස්ලා දෙන්නම මෙතන ඉන්නවා. ෆැක්ටරි එක මාස 6කින් ලංකාවේ මුළු ලෝකෙටම බයික් යවන්න ලෑස්ති. දෙන ගාන ආපහු මතක් කරොත්. සුපර් මෝටෝ කැටගරි එකේ බයික් එක දහතුන් ලක්ෂ හැටපන්දහයි. බිග් වීල් එක ලක්ෂ දහතුනයි. ඩවුන් පේමන්ට් එක. නිකන් දෙන්න. ඩවුන් පේමන්ට්. ඔව්. දෙකමාරක් දීලා අරගෙන යන්න. හරි. ඔබට ලක්ෂ දෙකහමාරක මූලික ගෙවීමකින් මේ බයික් එක ලබා ගැනීමේ හැකියාවක් තිබෙනවා. මෙන්න මේ නම්බර් එකට දැම්ම කතා කරන්න ඔබට යුරෝපයේ තියෙන හයි ස්ටෑන්ඩඩ් එකට අද යුරෝපයේ අය පදින නිකොට් බයික් එකක් ඔබට ඔබේ කරගන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් මේ කම්පැනි එක, මේ ෆැක්ටරි එක ලංකාවේ ඉතා ඉක්මනින් ඕපන් කරන්න නියමිතයි කියන එක සඳහන් කරන්න ඕනේ.